ඊටාම වටින කාරණයක් ඇහුවා. කම්මාවරණ වලට යන්නේ මොනවාද? ඒ කියන්නේ කම්මාවරණයක් කියන්නේ ධර්මය අවබෝධ කරගන්න හොඳටම පුළුවන්. ඒ කියන්නේ ඉන්ද්‍රිය මෝරලදී. මෝරල නැත්තම් මෝරල අවබෝධ වෙන්න ඔන්න මෙන්න දී. හරිද? එතකොට ඉන්ද්‍රිය එක මෝරලා නැත්තම් ඉන්ද්‍රිය මෝරන්න පුළුවන්. ඒ කොහොමද? හතරපහයි නිදාසලා නවබලකින් ගැලවිලා ශණයක් ලැබලා මනුස්සාත්මයක් තුළ වාසය කරනවා. ධර්මයක් පුණගෙයි. කොච්චර දැන් අපිම බණ කියති කී දෙනෙක් නැහුණද කියන්නේ? කම්මාවරණ. ඒ මොකද ඒ කම්මාවරණ ටික අපි අඳුනගමු. කම්මාවරණකින් වෙන්නේ කුසල් මූලයේ වෙන්නේ. මොකද වෙන්නේ කුසල් මූලයේ? පළවෙනි කම්මාවරණ ඒ තමයි පහක් තියෙන ආනන්තරී පාප කර්ම. මොනවාද? මතකද අජාසත්ත රජතුමා නැගිටලා යද්දී ওই වේළුවනාරාමයට ගිහිල්ලා මෙයා එනවනේ එනකොට බාග්‍යවංශේ වදාරනවානේ ආනන්ද අජාසත්ත අසත්පුරුෂ ගාහණයට අසු වෙලා තමන්ගේ පියා ඝාතනය නොකරා නම් අද යන්නේ නැගිටලා සෝවන් වෙච්ච කෙනෙක්. එහෙනම් සෝවන් වෙන්න පින දීප කෙනාගේ සෝවන් මග වැහුනේ මොකක් හින්දාද? අසත්පුරුෂකම නිසා. කම්මාවරණ. ඇයි ආනන්තරිය පාප කර්මයක් කරගත්තා. ඉතින් ආනන්තරිය පාප කර්මයක් කරොත් අනිවාර්යයෙන් මොකද්ද? කම්මාවරණ එක. දෙවෙනි එක මිත්‍යා දෘෂ්ටි. මොකද? මම බරපතල විදිහට කියන්නේ නම් පල්ලෙන්. හරිද? ආනන්තරිය පාප කර්ම පහ මොනවාද? මව ඝාතනය, පියා ඝාතනය, සංඝයා වහන්සේ රහතන් වහන්සේ නමක් ඝාතනය කිරීම. ඔය තුන එකට මතක තියාගන්න. ඔය තුන අද වෙන්න පුළුවන්. මොකද්ද? මව ඝාතනය, පියා ඝාතනය, රහතන් වහන්සේ නමක් ඝාතනය කිරීම. සංඝයා ભેද වෙන්න කිරීම ඔයාලට කරන්න බෑ. ගිහි කෙනෙකුට බෑ. සාමාන්‍ය නමකටවත් බෑ. සංඝයා ભેද කරන්න පුළුවන්. සංඝ ભેදයක් කරන්න පුළුවන්. උපසම්පදා හාමුදුරු කෙනෙකුට විතරමයි. හරිද? ඊළඟ එක තමයි බුදුරජාණන් වහන්සේගේ දුෂ්ට සිතින් ලේසෙලවි. දැන් දේවදත්ත කරගත්. එතකොට ඒක අපිට අද කරන්නත් බෑයි. බුදුරජාණන් වහන්සේ පිරිනමන පා. හරිද? හැබැයි බැරි වෙලාවත් මේ වගේ සමාජයක බුදුහාමුදුරු නමක් හිටියා නම් බහුතරයක් අපාගත වෙන්න ඕන. ඒ කියන්නේ අවුරුදු 100න් පල්ලෙහාට බැස්සාම මිනිසුන්ගේ දුර්ගුණ වැඩි නිසා බුදුරජාණන් වහන්සේලා පහළ වෙන්නේ නැති. එතකොට මතක තියාගන්න ඔය ආනන්තරිය පාප කර්ම වෙනවා නම් කම්මාවරණ. ඊළඟට මොනවද? අනිවාර්යයෙන් මිත්‍යා දෘෂ්ටි. ඒකේ අනීත මිත්‍යා දෘෂ්ටි කියුණොත් දන් දීම විපාක නැත. සේවා නත්ති ඉත්තං නත්ති උතං සේවා කිරීම විපාක නත්ති දින්න දාන විපාක නැහැ. නත්ති ඉත්තං සේවා කිරීම පුද සත්කාර කිරීම විපාක නැහැ. නත්ති උතං සේවා කිරීම විපාක නැහැ. නත්ති සුඛ දුක්ඛට කම්මානම් පලාන. මේ සැප දුකට හේතු වෙච්චි හොඳ නරක කර්මති. ඒව නැහැ. මෙලවන්නේ නැත්ති අයන් ලෝකෝ නැත්ති පරලෝක. මෙලවන්නේ පරලවන්නේ මිත්‍යා දෘෂ්ටික. මාව විශේෂ නැහැ, පියා විශේෂ නැහැ, උපපාති උපත් නැහැ, මේ ලෝකේ අවබෝධ කර සමන බමුණෝ නැහැ. අද බෞද්ධය බෞද්ධයි කියන උන් අසින්නේ මෙහෙම. මේ ඔක්කොම කම්මාවරණ. මිත්‍යා දෘෂ්ටි පිටවයි ඔක්කොම කවුද? කම්මාවරණ. උනීගාව කම්මාවරණ අහගන්න. ආර්යයන් වහන්සේට කරහා කිරි. ඒකව කම්මාවරණ. මොකද? ආර්යයන් වහන්සේ මේ අද මිත්‍යා ධර්මයේ වගේ අධර්මී කියන ගොඩාක් අය මිනිස්සු විමසන එක, මිනිස්සු කතා කරන එක නිහඬ කරන සුපිරි තැන මේ ආර්ය පොත්. ඔයාලට කවදාකවත් ඇහිලා තියනවද? මගේ කටින් ඇහිලා තියනවද කියන්න මම කියනවා අනිවාර්යෙන් කියනවා. හරි? ආර්ය පොතේ කියලා කවමදාකවත් ඇහිලා තියනවද කියන්නේ? නෑ මම අහන්නේ ඇහිලා තියනවද කියන්නේ? ඒ වචනේ කියන්නේ එක්කෙකුටවත් අයි කියන්නේ. ඔය වචනේ කියනවා කියන්නේම අසත්පුරුෂයි. උත්තරම දෙතිය. ආර්ය උපවාදී විභංග කරන්න පුළුවන්. හැබැයි ආර්ය උපවාදී කියනවා නම් අසත්පුරුෂය. ඔය කතාව කියනුම් දැලා හොඳට වෙලා බලන්න. කයිවාරුසේ. ධර්මයේ කටපාඩම් කරන් කයිවාරු කියනුම් දැලා තමයි ඔක කරන්නේ නෑ. හොඳට හොයලා බලන්න බොරුද කියන්නේ. එතකොට ආර්ය උපවාදයක් වෙන්න නම් මෙන්න මේක වෙන්න ඕනේ. මොකද්ද? ආර්යයන් වහන්සේ නමක් වෙන්නමත් ඕනේ. කියන්නේ සෝවාන් මාර්ගඵලේ එහාට ගිය කෙනෙක් වෙන්න ඕනේ. ඊළඟ විශේෂම කාරණේ තමයි අභූත චෝදනාවක් වෙනවා. ආර්යයන් වහන්සේ නමක් වුණත්
එයා ගාව තියෙන දෝෂයකට දැන් සෝවන් අය ගාව දෝෂ නැද්ද? රහත් අය ගාව මිනිසුන් උන්වහන්සේලා ගාව දෝෂ නැහැ. මිනිසුන්ට පේනවනේ දෝෂ. දැන් පිළිඳ වෙච්ච මහරහතන් වහන්සේ මේ අපිට සැරයි කියනවා. පිළිඳ වෙච්ච මහරහතන් වහන්සේ කොහොමද කතා කරන්නේ? වසල ගච්ඡිත වසල ඒ රොඩිය මීටවර රොඩිය හිටපොළ. දැන් බැරිලා මොන මගුලක්ද මේ කිව්වොත් එහම අම්මේ මූණ වල තියෙනවා අම්මලා. නේ කෙලවෙනා කිව්වොත් එහම මූණ වල ඒ අමු සිංහල වචන. ඒවා මට නම් හරි පිළිතයි ඒ වචන. මානුණම් තමයි මාත් ඉගෙන ගත්තේ. හරි. අවුල්නේ බැරිලා ඒතකොට පිළිඳ වෙච්ච මහරහතන් වහන්සේ නමක් හැබැයි කතා කරේ කොහමද? වසල වාද. එතකොට බුදුරජාණන් වහන්සේ ගාවට ගිහිල්ලානේ ප්‍රශ්න විසඳෙන්නේ. එතකොට මේ පිළිඳ වෙච්ච මහරහතන් වහන්සේ මිනිස්සු බැන්නේ නැද්ද? කොච්චර බැන්නේ නැද්ද? ඒ කාටවත් ආරිපෝද උනාද? නෑ. ආර්යයන් වහන්සේ නමක් තමයි. හැබැයි චෝදනාව අපූත නෑ. මොකද? ඒ ස්වභාවය නේද? ඒ වගේ ආර්යපෝද කියන ඒවාට බය වෙන්න ඕනේ ඔයා. මොන? අපූත ඔයාලට ආර්යයන් වහන්සේලා හොයන්න බෑනේ. එහෙනම් ඔයා බය වෙන්න ඕනේ කොතෙන්ද? මොකද ඔයාලා ගොඩාක් ආර්යයන් කියලා හිතාගෙන ඉන්නේ හිස් මිනිස්සුන්ද? හරිද? ආර්යයන් වහන්සේලා ගැන හිතා ඉන්නේ හිස් කියලා. පාඩලෝකෙදී ආර්යෝ ඉස්සලා හිස්සෝ ආර්ය වෙලා. ඒක තමයි අවුල. ඒකට හේතුව ඔය ආර්ය වෙන්නේ එදාට වඩ පුළුවන් ආර්යයන් වහන්සේලා නේද? අසත්පුරුෂයෙකුට සත්පුරුෂය වන්නත් බෑ. අසත්පුරුෂය වන්නත් බෑ. හැබැයි සත්පුරුෂයාට පුළුවන්. අසත්පුරුෂය වන්නත් සත්පුරුෂය වන්න. ඒ නිසා ආර්ය උපවාදයකින් අනිවාර්යයෙන් මොකද වෙන්නේ? එහෙනම් හොඳම දේ තමයි දැක්ක දෙයක්, අහුණු දෙයක්, Taman ප්‍රත්‍යක්ෂ දෙයකින් චෝදනා කරන හැරුණකොට අරකා කිව්වා මේකා කිව්වා කියලා කියන්න යන්න එපා. මම හොඳටම දන්න දෙයක් මම මේ කියන්නේ. ගොඩාක් මිනිස්සු ඕන් ඔය අනුන් කියනේ වහගෙන කියවන්න ගිහිල්ලා ගොඩාක් අය මොනවද කරන්නේ? ඔතන දෙකක් අයිතන. එකක් කාර්ය උපවාද අනික තමයි සිල්ලතුන් ගුණෝතුන් ගර්හා කිරීම කියන මේ පාප කර්ම දෙකම සිද්ධ වෙලා තියෙන. ඇයි ලංකාවේ අම්මන්ඩිලාගේ සිස්ටම් එක මොකද කියන්නේ? ආවන් කොහොම කියන්නේ? ඔන්න එක අම්මන්ඩි ගිහලා අරගෙදට කියන මේ ඊ දන්නවද බං මෙහෙම වෙලා ඕ ගන්න අර උන්දට අහගෙන ඇත්තද දැන් හෙවිල්ලා බැලිල්ලා මොකුත් නැහැ ඒ උන්ද දන්න ඔක්කොටම පිටි පිටිකක අරක කියන තවලුනේ බුල්තා දැන් මොකක් එකක්වත් එව්වද ඔයාගේ ඇති මේ වැරද්ද වෙලා නැද්ද ඔයා කියන්නේ ඒ කියන්නේ අපි දිරවන්නේ නැති මිනිස්සු නෙයි මට මොකක් හරි දෙයක් කිව්වට පස්සේ මං අනික් එකකින් අහනවා උඹ ගැන මෙහෙම කෙනෙක් කිව්වා හැබැයි ඔය සමහර වෙලෙදි මම ඩිරෙක්ට් ඇවිල්ලා අහන්නේ මගේ ඇටි ඇයි මං කැමති නෑ කාටවත් බොරු චෝදනා කරා කෙනාගෙන් ආදී මට බොරු කිව්වා නා ඒකේ දෝෂය යාට එයා ඇත්තනම් කියන්නේ චෝදනා කරපු මිනිහා බොරුවන්නේ කියන්නේ ඒකේ යාට හරිද එතකොට හොඳම දේ අතහැලා දාන එක නමුත් කරන්න ඕන නම් කරන්න ඕනේ ඔන්න ඔයදී මොකද කිව්වා නම් තම අන්න එහෙනම් Tamanට ප්‍රත්‍යක්ෂ නැතුව කවදාකවත් චෝදනා කරන්න එපා කිසිම කෙනෙකුට. ඇයි එක්කෝ යා ආර්යයන් වහන්සේ නම් වාට උපවාදයක් වෙනවා. එයා සිල්ලොත් දෙන්නවා සිල්ලොතෙකුට කරා වෙනවා. ඔය දෙකම හේතුවක් මොනවාද? කම්මාවරණේ. අහලා තියෙන නේද? බාල පඬිත සූත්‍රේ ඊළඟට දේවදූත සූත්‍රවල අර පාලමක් මේ පාර මැදින්න කෙනෙකුට දෙපැත්ත පේනවා. ඒතර කියනවානේ මේ භවතු ඒ වගේ මේ ඉතිමුතුන් Tamanගේ සාමාන්‍ය මනුස්සයස ඉස්මවා දිව්‍යසින් බලනකොට දකිනවා මේ පින්වතුන් සිතින් කයින් වචනෙන් නරක වැඩ කරලා දුස්සීල වෙලා ඉඳලා සිල්ලුතුන්ට ගරහ කරලා ආර්ය උපවාද කරගෙන දුකති සංඛ්‍යාති ඉපදිලා දුක් විඳිනවා. මේ අය සත්තු නොමර සිල් රැකගෙන ඉඳගෙන මිත්‍යා දෘෂ්ටික නොවි ඉඳලා සිල්ලතුන්ට ගුණතුන්ට ගරහනකර ආර්ය උපවාද නොකර සුගති සංඛ්‍යාත දෙව්ලොව ඉපදිලා ඉන්නවා දකින්නවා කියලා හැමදාම කියනවනේ ආයෙනම් ඔහොම මතක තියාගන්න. එහෙම වුණත් ඒ ඔක්කොම මොනවාද? කම්මාවද. අපහැදිය යුතු තැනක පැහැදුනොත් නිරේගාමී අකුසල්. පැහැදිය යුතු තැනක අපහැදුනොත් ඒත් නිරේගාමී අකුසල්. කම්මාවර. මොකද? අපහදින්න ඕන කාරණාවල පැහැදුනොත්. පහදින්න ඕන කාරණාවල අපහැදුනොත් නිරේගාමී අකුසල්. ඇයි ඒකම වෙන්නේ? මෙන්න හේතු. ඔන්න අහගන්න. හරිද? අපහැදිය යුතු කාරණේ පහදින්නේ කරුණ හොයවුවේ බලව්වේ නැත්තම්. පහදින්න ඕන කාරණේ අපහදින්නේ කරුණ හොයවුවේ බලව්වේ කරුණ හොයවුවොත් බලවුවොත් මොකද වෙන්නේ? පහදින්න ඕන එකේ පහදිනවා අපහදින්න ඕන එකේ අපහදින. බුදුහාමුදුරු කියේ මොකද? මහණෙනි අනුන් ගැන හොයන්න එපා. අනුන් ගැන හොයන්න තමාගේ ಗುಣ හරා ගන්නවා.
තමන් විනාශ වෙනවා. කොච්චර කිව්වා බුදුහාමුදුරුවෝ දන්නවා. කොච්චර වගේවත් හොයනවාමයි. ඇයි? වඳුරු ගති. ඊට වඳුරෙක්. එහෙනම් බුදුහාමුදුරුවෝ වදාරන මෙන්න මේක. එහෙනම් හොයන්න ඕන නම් කරුණ හොයා බලා පහදින අපහදින කරගනින් කියලා තමයි කියන්නේ. මෙන්න මේක නොකරන කට්ටියගේ අතින් ඔන්න ඔය පාප කර්මේ සිද්ධ වෙනවා. එතකොට අන්න එහෙම දෙයක් යාගේ අතින් වුණොත් මොනවාද? කම්මා වරණය. මොකක්ද ඒක? කම්මා වරණයක්. ඊළඟ එක තමයි බරපතලම කම්මා වරණ තියෙන අද කාලේ. මොනවාද? බුදුහාමුදුරනට කරුණාවක් තියෙන උන් පහල වෙලා ඉන්නවනේ බණ. බණ කල්ලි ඉන්නේ දැන්. මේ ධර්මයේ විකෘති කරන සියලු දෙනා මේ කම්මාවරණ වල මොත්තට මත තියාගන්න. බරපතලම කම්මාවරණය තමයි ධර්මයේ විකෘති කිරීම. ආනන්තරිය පාප කර්මයට වඩා බරපතල. මම එකක අවසානයට කියව. ඇයි? ආනන්තරිය පාප කර්මේ කල්පයක් විඳවලා නමුත් මතක තියාගන්න ධර්මයේ විකෘති කිරීමේ විපාක කල්පෙන් ඉවර වෙන්නේ නෑ. කල්ප ගණන් බුද්ධ ශාසන ගණන් සංවට්ට විවට්ට කල්ප ලෝකේ ඇති වෙලා නැති වෙලා විනාශ වෙලා ආයති වෙලා මෙච්චර කල් පවතිනවා ධර්මයේ විකෘති කිරීමේ මොනවාද? පාපක සෙල්ලන්නේ. මේක තමයි බරපතලම මොකක්ද? කම්මාවරණ. මේ කට්ටියට කවමදාකවත් ධර්මය අවබෝධ කරන්නේ බෑ. ඔක තමයි. ඔන්න ලෞකිකයෙන් එල්ලුම් අහගන්න. හරිද? දැන් බුදුරජාණන් වහන්සේ ගාවට ඇවිල්ලා අහනවා ස්වාමීනි අන්නාගම් කාර්යෝ සුගතිය ඉපදිලා නැති. මෙතන ඉඳන් අල්ලගන්න. මොනවද මිත්‍යා දෘෂ්ටි කියන්නේ? මොකක්ද? දසවස්තුක මිත්‍යා දෘෂ්ටියක් තියෙනවා. දන් දීමේ විපාක නැහැ, සේවා කිරීමේ විපාක නැහැ, මුදු සත්කාර කිරීමේ විපාක නැහැ, මෙලොවක් නැහැ, පරලොවක් නැහැ, මව විශේෂ නැහැ, පියා විශේෂ නැහැ, හොඳ නරක කර්ම විපාක නැහැ, ඔබපති උපත් නැහැ, අවබෝධ කරගන්න ශ්‍රමණ බොම්බුනේ නැහැ. මේකෙන් බුද්ධ ශාසනයේ විතරයි මේ 10 තියෙන නිසා විපංග වෙයි. තේරුණාද? බුද්ධ ශාසනය නැති කිසි කාලයක මේ 10 නැහැ. තේරුණාද? හැබැයි සුගතියක් තියනවද නැහැ? සුගතියක් තියෙනවා. එතකොට දුගතියක් තියනවද නැහැ? දුස්සීල මිත්‍යා දෘෂ්ටිකෝගුන් දුගතිය. එතකොට සිල්ල සමාධිත්‍ය අංගවල පිහිටපොයි කොයි සුගති. තමතු සම්විපාකනේ. එතකොට දුගතිය විපදීමක් කම්මාවරණය නෙමෙයි. ඒ කාලේ ධර්මයක් අවබෝධ කරගන්න දෙයක් නැහැ. ධර්මයක් නැහැ. එතකොට දුගතිය විපදීම මොකක්ද? කම්මාවරණය. දුගතිය විපදීම මොකද්ද? කම්මාවරණය. දැන් බුද්ධ ශාසනය තියද්දි දුගතිය විපදීමක් මොකක්ද? කම්මාවරණය. ඒ ධර්මය අවබෝධ කරගන්න උපදින්නේ කොයි? සුගතිය. පරිපූර්ණව කරන පිරිනම් පෑවනේ. එනේ දෙකම නැති වෙන්නේ. දුගතියට යන්නේ කම්මාවරණයෙන්ද නැහැ. එහෙනම් බුද්ධ ශාසනය සිද්ධාන එක දුගතියට යන්නේ මිත්‍යා දෘෂ්ටිය. එතකොට දුගතිය ඉපදීම මොකක්ද? කම්මාවරණය. යහපත් කර්මයේ වැහුණා. තේරුණා නේද? ධර්මය අවබෝධ කරනවා කියන එක ගන්න එපා. තාම ඉවර නැහැ. එතකොට හොඳට මතක තියාගන්න. කියනවා භාගතුන් එදා අන්‍යාගම් කියනවා තිබිලා තියෙන්නේ තනිකරම මිත්‍යා දෘෂ්ටිය මත. අද එක ආගමක්වත් ගන්න බෑ මිත්‍යා දෘෂ්ටිකයි කියලා. ඇයි? කතෝලික ආගමේ තනිකර මම බය නැතුව කියනවා බුද්ධ ශාසනයෙන් මේ ලැබිච්ච ආభాසයෙන් තමයි එයාලගේ ආගම සම්මාදිට්ඨිය. මොනවාද? එයාලා එක කාරණයකින් තමයි මිත්‍යා දෘෂ්ටි ඉන්නේ. මොකේද? දෙවියන් ඒ කියන්නේ ශාස්ත්‍රෝන්වහන්ස පිළිගන්නේ නැහැ බුදුහාමුදුරුවෝ. එයාලා දෙවියෝ මෙවුවා කියලා හරි හිතාගෙන මොනවද පිළිගන්නේ? මෙලොව පරලොව පිළිගන්නවා, පින්පව් පිළිගන්නවා, දානෙ පිළිගන්නවා, සේවාව පිළිගන්නවා. අපිට වඩා කරනවා. මුස්ලිම් අය පිළිගන්න නල්ලට බයි, හින්දු අය පිළිගන්න දෙයියොන්න බයි. එයාලා ගම නමේම තියෙන. එකයි අඩු. මොකක්ද? මේ ලෝකේ අවබෝධ කරමු ශ්‍රමණ බමුණෝ. ඒ ධර්ම අතිරේක. නමුත් දන්නවද? එයාලා ඒ පිළියමෙන් තියෙන කාගේ අවබෝධයද? බුදුහාමුදුරගේ අවබෝධය. එහෙනම් අවබෝධයේ ශක්තිය නිසා එයාට මොකද වෙන්නේ? එයා අපතක් වෙනවාමයි. ඔන්න බලන්න බුදුහාමුදුරුවෝ අදාරනවා. මහණෙනි මං කල්ප 90ක් ආපස්සට බලනවා. එකම කෙනෙක් ඉන්නවා කියන සුගතිය.
ඒ කියන්නේ මේ එදා හිටපු මිත්‍යා දෘෂ්ටික කියවේ අර අංග 10ම නැති අය. එතකොට කියනවා මහණෙනි අන්න ඉන්නවා සුගති එකම කෙනෙක්. එයා අදාහගත්ත එකම එක කාරණයක්. මොකක්ද එකම කාරණේ? මෙන්න කියනවා එකම කාරණය මේ ලෝකේ හොඳ නරක කර්මයක් කරොත් ඒ විපාකය තමා කරා එනවා. එහෙනම් එකම එකකින් ගැලවුණාද නැද්ද? එයා අනිවාර්යෙන් ඒක දාපු ගමන් මෙලොව පරලොවට පීඩනවා මයි. ඒ දන්නේ පරලොව තියෙනවා කියලා. හැබැයි දැනන් නුන්නා හොඳ කර්මයට හොඳත් නරකයට නරකයි. එකම එක නේ. එහෙනම් එයා බේරුණාද නැහැ? එහෙනම් මිත්‍යා දෘෂ්ටිකයා කියන්නේ කවුද? කම්මාරනේ පිට. මුලින්ම මේ කාලේ ඉතින් ඒ මිත්‍යා දෘෂ්ටි ඉඳලා අවබෝධ කරේ මිත්‍යා දෘෂ්ටිය සම්මාදිටියට ඇවිල්ලා අවබෝධ කරේ. කම්මාවරණේ නැකිට්ටා. දැන් ඕනෑම කෙනෙකුගේ කම්මාවරණයක් නිවැරදි කරන්න පුළුවන්. බැරි එකයි. මොකද ආනතරේ පාප කර. මම නිතර කියන්නේ ඔක කොහොමද කම්මාවරණේ නෙගටිව්? ආරිවිනේ නෙගටිව් කියුවේ ඒක. කම්මාවරණේ නෙගටිව් මොකක්ද? දැන් නම් මම chance එක දෙන්නේ. දැන් ටවුන් එරියානේ. ඒක තමයි ඉන්දියාවේ එලවන්නේ තියෙන්නේ. මං කියන්නේ ෆෝන් එකේ නැගලා කියන්නේ මෙහි එලවන්නේ ස්ටීරින් වීල් එකේ නේ හෝන් එකේ. ලංකාවේ ඉතින් තාම හොඳයි නේ. එතකොට මේ අපි සාකච්ඡා මේ කතාවේ නවත්තමු. නමුත් බෑනේ. පස්සට ගැටලුවක් නැහැ. නමුත් අපිට මේක හරි ඩිස්ටර්බ් මේ රෙකෝඩින් කරලා තව. එතකොට මේ මොකද මම කියන්නේ? ඔව් එතකොට දැන් අඟුලිමාල කියන චරිතේ තනිකර මිත්‍යා දෘෂ්ටි නෑ මිත්‍යා දෘෂ්ටි කියන්නේ. මාව මරන්න ගියයි කියන්නේ. හරිද? එයා සම්මාදිට්ඨිය පිටලා නෑ. හැබැයි එයා මිත්‍යා දෘෂ්ටියයි කියලා අපිට කියන්න බෑයි. එයා බුද්ධ ශාසනයේ ඇතුලේ හැදුනා ගුරුවරයාට පොඩ්ඩ බණුරු දෙන්නයි වැරදි කරා. හරිද? එතකොට එයාට තිබුණේ හිරියොතප්ප නෑ. ලැජ්ජමයිද? තේරුණාද? එතකොට එයා දන්නවා එයා මොනවද අපි බලන්නේ පිටින්නේ. වැටුණාද? එතකොට එයා හැදුනේ කාගේද ඈ විවිසාර රජයා කොසල් රජයාගේ රජමාලිගාවේ පුරෝහිතගේ පුතානේ. එතකොටද ඒ කට්ටිය ධර්ම දැනගුන්නේ නැද්ද? දැන් අද අපේ කොච්චර මිනිස්සු ඉන්නවද? කාරණා දන්නවා. හැබැයි පිළිගන්නේ. එයා දන්නවා පින්පව් දිනනවා. නමුත් එයා වැරද්ද කරනවා. එතකොට එයා දෘෂ්ටි එක වැරද්ද එක. තේරුණාද? එයාගේ දෘෂ්ටිය මොකක්ද? ඔය කවුරු කරන්නේ මිනිස්සු කියා කරන්නේ මොනවද? අපාය යන්න කට්ටිය ඉන්නේ බෑ. එහෙනම් පින්පව් විපාකයක් තියෙනවා. එයා එකෙන් දෘෂ්ටිය හරියයි. හැබැයි එයා වැරද්ද කරන කෙලෙස් නිසා. එහෙම එකක් අඟුලිමාලට තිබුණා. පැහැදිලිද? හරි. අපි හිතමුකෝ ඔය කියන හැටියට මිත්‍යා දෘෂ්ටි හිටියා කියලා. ඒත් එයා බුදුහාමුදුරුවෝ හම්බුනහම මොකද උනේ? සම්මා දිට්ඨිය හිටියා. ඉතින් එහෙනම් කොච්චර චෝදනා කරුමයි රහත් වුණා. කොච්චර රහත් චෝදනා කරා. ඒක තමයි මේ කියන්නේ. කම්මාවරණේ තියාගෙන නෙමෙයි කවුරුත් මගපෙළලේ. තේරුණාද? වැහිලා තිබ්බා. කම්මාවරණේ වෙන්නේ තිබ්බා. මොකද උනේ? සම්මා දිට්ඨියට ආවා. ආපු ගමන් මොකද උනේ? කම්මාවරණේ හිත නිදහස් වුණා. එතකොට අපි දැන් මේ ගොඩාක් අයට තියෙන කම්මාවරණ තමයි. ඒ නිසා හතර පහයි කාලේ. තේරුණාද? දැන් මම ගොඩාක් කියව කියන ආවේ. ඔය හැම එකකින්ම නැගිටින්න පුළුවන් ආනන්තරේ පාප කර්ම හැරුණකොට. කොහමද? වරදක් විදිහට දකින්න ඕනේ. මිත්‍යා දෘෂ්ටි නෑ. තෝරගන්න ඕනේ. මම ඉන්නේ මොකේද? මිත්‍යා දෘෂ්ටියේ. සම්මා දිට්ඨියට එන්න ඕනේ. පිළිගන්න ඕනේ. යන්නේ නේ තන තමයි සද්ධාජිත තථාගතස් බෝධි. අවබෝධ වෙලා නොවුනට අමූලික සත්‍යාවෙන් බුදුහාමුදුරු කියව දේ පිළිගන්න ඕනේ. අපාය තියෙනවා නම් තියෙනවා. දිව්‍ය ලෝකෙ තියෙනවා. මට දිවස නෑ. මං දිවස උපද්දගත්ත දාට ප්‍රත්‍යක්ෂ වෙනවා මට. ආන් එහෙම කරලා දිවස උපද්ද ගන්න වෑයම් කරා නම් ඉපදුනා නම් දැක්කද නැද්ද? ආන් ඉවරයිනේ ප්‍රත්‍යක්ෂයි. වැටුණාද? එතකොට ආරිවිනේ වරදක් කියලා දකින්න ඕනේ. ඔන්න දැන් තමයි වැරදි කරනවා. තමන් දුස්සීලකම් කරනවා. බොරු කියන. එතකොට දැන් තමන් දන්නවා මම මේ වරද තුල ඉන්නවා. අන්න වරදක් කරලා දකින්නවා. දැන් දැක්ක වැරද්දෙන් නැගී හිටිනවා. අනේ ඔව් මම වරදක් කරා. මම ඒක කිවි බන්නට. තමාගේ අතින් අනුන් අයහපතක් කරනවා. ඔන්න එයා කියනවා මම යති මේ වරදුනා මට සමාව වෙන්න. අන්න ඒ වගේ පින්වත්නි අන්න ආරිවිනේ නැගිටින විදිහ. එතකොට ડોක්ටර් මොකද? කම්මාවරණේ නිදහස්. එතකොට
නිවන් දැකපු සියලු දෙනා කම්මාවරණේ තුල ඉඳගෙන නෙවෙයි නිවන් දැක්කේ. මොකද උනේ? කම්මාවරණේ ආනන්ද එන අජාසත්‍රයි බැරුවනේ ආනන්ද අධිපාපක. අනිත් සියලු දෙනා කම්මාවරණේ නිදහස් වුණා. නිදහස් වුණාට පස්සේ තමයි ධර්මාභෝධය ලැබුණේ. ඒක තමයි පිළිවෙල. හරි එහෙනම් දැන් ආව නේද? දැන් තව ටිකක් දුර. දැන් රෙස්ට් එකේ. දැන් එදිපණ හෙව්වා. එහෙනම් මොකද සිද්ධ වෙනාටම මේ ඊතුරු දවස් ටිකේ පුළුවන් තරම් පප්ප පුහුණු කරන්න. උතුම් නිවනින් සැනසීම ලැබීම පිණිස පුළුවන් නම් අඩුව ලංකාවට ආපහු යනකොට ආපු මිනිස්සයා නෙවෙයි සම්පූර්ණ වෙනස් මිනිස්සෙක් කියන්නේ ඊතුරු දවස් ටිකේ සියලු දෙනාටම වෑයම් කරන ධර්මයේ දකින්න ඕනෙලා ගුණ ප්‍රශ්න මගෙන් අහන්න මම කියලා දෙන්න නිදහස තියෙන හැටි සියලු දෙනාටම තුන් නිවනින් සැනසීම ලබන්න හේතු ආසනා සම්පත් උදා උත්තා